निर्धारी महत्व देशपाल बेलपैमें अबी तपि पुलिस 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 तपि ग्राम सेवक महत्व ग्राम सेवक महत्व तपि पुलिस हमदाव त्रीध हमदाव नाविक हमदाव कथा कर निका इन अभी कथा कर अभी औषधे मुखद नाविक हमदावे बोट मट लबला संबंध आगा मम अंदर नाविक हमदाव पुतमे मट कुहमारी यापेन कुहमारी बोट पलवी मम इत बस अनीत बोट अमार कार्यभार अभी निर्धारित कर मेक महिता वासी अखर कस्ता जनता अपासुता मिदेन कोहमत जनता गोड़गाहमी देशपाल मम्मी कोहमत वासी गांड इच्छर उन्े कार्यभार के लिए करना इकटारी कमर अकमतना मगे वासना देशपाल मंग इवत्ती मगे आवासना बोध देशपाल दिगट मम जनता वरप्रसाद इवे जनता सहयोग लबला मम देशपाल दिगट मगे देशपाल अब अनेकूत देशपाल संहार देशपाल मेकि एम वासी गंडाट उत्साह असाधारण उदव अकरला जनता उदव कर लम किसी वासी लगा देशपाल वाशे मम्मी वरदा दिन वा वेदगा मेवस्था नवत्ता मेम जनता विवरणी को हाकिन मगे बोट दिन किसीम को किसीम तोपी आने किसीम टी शर्ट आने तोपी आइंक इब देशपालने कमे काटहरी जनता वट शेला अपीनाकरा इत सद्भाव मे कगमेत्म जनाधिपत्म तपिकरा जनता वट मे सिधुन विनाश अवम कर मेके अभी पहासुका बे मेके हम तत्क उदाहर दिन बे जनता वट मेकि विशाल गिदराक नति उम बड़ुबा नति उम निधिगा नंद नति उम टीवी नति उम फ्रिज पावे पड़ा कर बस मेम लबा दें अभी रक्षण संस्था कथा कर लोकूत विशाल परश्रम विशाल मुदला मेकट पीट युमुक सिद्धवा मेक किसे हो मे तट ई पट पास मून दिन कोहमद कल्पना कर मंग कथा कर कलिंग हरा कलिंग वली गुड दी इतने संघा दिन मंत्री रूपी अभी मे वली गुड दाने दिन एक मे प्रश्न की मंत्री अहम वली गुड दाने दुनते मूदी मोर गंग दिगे मूदाई गंगाई तीन सामे कार्यभार मेक मेवागे वीएसएन नवतापि मून दमाइ सिधुन संपूर्ण मेक नवत् मंदे क्रमेदीन दिखा मटन विशेष मगे आसने वही मगे अंगे अतर मगे पपु गहिंड पटा कोई पेद नहीं अटवे वेस्ट मग अरी आस पड़ी कल नी देशपाल पड़ा वही पुद्धि मट एंडम वडिय वही पै हतर हत वही पड़ा मम्मी को नैक्स एतरम वेस्तम कमती मैं मे देशपाल टीसरी वही ताम तासावे वही पन बुरा बोरेंद आहार मेहिंद मेक अभी जनता इन पीरसा हेमतन कॉल मगे पैस मगे टेलीफोन कौन मम्मी कट आंसर करना मन दमार कॉल बील कथा करना दुराड़ी कॉल हरी मार इतकोट बी कत्र पास इन साइट पास कोई मेवे आवेदना कोई इन पुड अग्रेसिव कॉल आंसर करना मेक अभी वेस कल की मटना अंगे शीत उन कल इक मून दिन कोहमद मट हिता ये प्रदेश जनता कोहमद इडन दी कोहमद निवास दी मट अपे अगमेट मोखर उदव इलांट सिद्धन बेडन कर दुल कलनी पाल कलनी गंगा अवट प्रदेश किलोमीटर हतरा पहाक हिम पुलवा इक अंत आवृत्ति सामने मेक
අවුරුදු 40 ඒ ජනතාව ඒ රිස්ක් එක ගන්න අවුරුදු 30කට 40කට සමාන එන්නේ නැති වෙයි කියලා ඉඳලා ඒ ඒ ස්ථානේ ඉන්නවා ඉතින් එහෙම දැන් මේක මම දන්නේ මට උත්තරයක් නැහැ මම උත්තරයක් කවුරෙන් මේ නිලධාරි මහතුරු සහ මේ ඉහළ දේශපාලඥයෝ නෑ සමහර ප්‍රශ්න වලට එහෙම අපිට කෙටි උත්තර දෙන්නත් බෑ අතරේ සංකීර්ණයි ඒ සංකීර්ණතාවය තුළම තමයි අපිට ජීවත් වෙන්න වෙන්නේ සහ ඒ ප්‍රශ්න අවශ්‍යමින් තමයි අපිට උත්තර හොයන්න වෙන්නේ ඒ නිසා ඔබතුමා වෙලාවට ඉතින් කියන්නේ කිලිම ඇත්තනේ ඒ ඒ ප්‍රකාශය තුළ සත්‍යයක් තියෙනවා අපි අතරතුර මේ මේ මනුෂ්‍යත්වයේ සත්කාරය දියත් තුන ආකාරයත් ඔබට ආයවතාවක් පෙන්වනවා දැනට උත්සන්නව පවතින ගම් අතුරෙන් අවතන් වූවන් සඳහා ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයේ මනුෂ්‍යත්වයේ සත්කාරය කෙරෙන ආකාරය ඔබ මේ දකින්නේ ඇත්තටම ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලය වෙනුවෙන් විශ්වාසය තබා තිබෙන අපේ ප්‍රේක්ෂක හිතවතුන් මේ මොහොත වන විට බැල නොකඩී අප වෙත ලබා දෙන ආධාර ප්‍රමාණය පිළිබඳ අපිට තක්සේරු කිරීමේ නොහැකියාවක් තියෙන ඒ තරමටම ඔවුන් තමන්ගේ යුතුයකම් කොටස ඉටු කරන ආකාරයක් දකින්නේ තමන්ට හැකි ආකාරයෙන් පිසු ආහාර ඒ වගේම වියලි ආහාර සලාක ඒ වගේම කිරි පිටි වර්ග ඒ වගේ जल बोतल आदि में सीलुदे अभी मेवन विटात्म ओण वडा संविधान शक्ति आवश्यकता पारधि मे आसन तदासन प्रदेश विशेष कड़वेल इवागेम वेलपीटिया कोटिकावत आदि प्रदेश जनता बेदहरी मे कटयत सीघ्र सिधुकिकार विशेषम अभी आराधना कर स्वाधीन रूपाणी अभी तेक् अत्वल बेदगेन अभिखिरे विश्वास तबात लक्ष संख्या जनता विशेषम मे कोलम अवट सह मे गंगन अवतन स्वनि තමන්ගේ යුතුයකම් කොට සීටු කරන්න ඔබ ඔබට හැකි ආකාරයෙන් මේ වියලි ආහාර සලාක අප වෙත ලබා දෙන්න අපි ඔබ ලබා දෙන සෙයින් ඒවා අවශ්‍ය ස්ථානවලට ප්‍රවාහනය කරන්නට කටයුතු අතිබින වගේ අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ ස්වාධීන රූපවාහිනී කාර්ය මණ්ඩලය සුශීෂී යුතුයකම් කොටසක් මේ මොහොතේ ඉටු කරනවා තමන්ගේ තිබෙන සියලුම කාර්යයන් අතරතුරේ මේ ප්‍රජා සත්කාරය වෙනුවෙන් සියලු දෙනා කැප වෙලා තමන්ගේ යුතුයකම් කොටස ඉටු කරන ආකාරයක් අපි දකින්නේ ඒ ඒ ඒ ශක්තිය වෙන්න ඔබට පුළුවන්කම තිබෙනවා නරමන ඔබට අපි ඉතාම ගෞරවයෙන් ආරාධනා කර දෙමිනවා මෙය ඔබේ යුතුයකම් කොටස ඉටු කරන වෙලාව ඔබට හැකියාවක් තිබෙනවා ඔබට හැකි අයුරින් කුමන හෝ ආකාරයෙන් මේ අවස්ථාව අපිට ලබා දෙන්න ඔබට පුළුවන් ආකාරයෙන් පිසු ආහාර විශේෂයෙන්ම අවශ්‍යයි මොකද මේ අවතන් වූ පිරිසට ලිපක් ගිනි මොලව ගන්න හැකියාවක් ලැබිලා නැහැ වුන් තට්ටු පිට තට්ටු උඩ නැගගෙන බොහොම අමාරුවෙන් ඉරිණේ වගේම අවතන් වූ පිරිස එකතු කර තිබෙන ස්ථානවලට පිටතින් අපි ලබා දෙන බත් පාර්සල් විශේෂයෙන් වැදගත් වෙනවා ස්වාධීන රූපවාහිනී මනුෂ්‍යත්වයේ සත්කාරය වෙනුවෙන් සියලු දෙනා මේ මොහොතේ එකතු වෙලා තිබෙනවා විශේෂයෙන්ම අපේ කලාපරපුර තමන්ට හැකි යුතුයකම් කොටස පෞද්ගලිකව ඒ වගේම පොදු වශයෙන් කණ්ඩායම් වශයෙන් එකතු වෙලා යුතුයකම් කොටස ඉටු කරන ආකාරයක් අපිට දක්න ලැබෙන්නේ. හෙළේ මහා රංගන ශිල්පිනී සම්මානීය ශිල්පිනී නීට අපනන්දු මහත්මිය මේ ස්ථානයේ අපිට ඉතාම අහම්බෙන් මුණ ගැසුණ තමන්ගේ යුතුයකම් කොටස ඉටු කරන්න ආපු වෙලාවේ කලා ශිල්පිනියක් විදිහට මේ වෙලාවේ අපි හැවම කළ යුතු යුතුයකම් කොටස මම හිතනවා අපේ හිතවතුන්ට කිව්වොත් ගොඩක් වටිනවා කියලා. ඇත්තටම මම මේක මේ වගේ කතාවක් කරන්න බලාපොරොත්තුනේ නැහැ මේ මගේ එහෙලිය යොලන්ඩත් එක්ක මම ගිහිල්ලාද මේ පුළුවන් අපිට පුළුවන් පමණින් මේ මගේ අපේ සහෝදර සහෝදරියන්ට දරුවන්ට මේ වෙලාවේ මේ පත් වෙලා තියෙන දුකට පිට වෙන්න අපිට පුළුවන් මෙච්චරයි ඉතින් කලාකාරයෝ වශයෙන් විතරක් නෙමෙයි අපි මනුෂ්‍යත්වයේ මිනිස්සු වශයෙන් අපිට කරන්න පුළුවන් මේ සුළු උදව්ව මම හිතනවා අපිට හැම අතින්ම අපිට සුබ සතුටක් ගෙන දෙන වගේම මගේ මේ අනාථ වෙලා ඉන්න සහෝදර සහෝදරියන් දරුවන්ටත් මේකෙන් පුළුවන් විදිහින් උපකාරයක් සත්කාරයක් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා මේ තමන් දුප්පහන්සි රුපියකට සල්ලි ඒ මිල මුදල් වියදම් කරලා යමක් අරගෙන මේ අවතන් වූ අපේම සහෝදර ජනතාවත්තරට කරදරයට පත් වුණු අපේම ජනතාවට දෙනකොට වඩාත් විධිමත් ක්‍රමවේදයක් පාවිච්චි කරන්න කියන ඉල්ලීම අපි නැවත නැවතත් ඔබෙන් කරනවා ඒ නිසා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා මේ කටයුතු කරන්න පුළුවන් නම් හොඳයි ඒ නිලධාරීන් දැනුවත් කරමින් ස්වාධීන රූපවාහිනී සේවයේ සහ ජාතික තරුණ සේවා සභාව මේ කටයුතු කරන්නේ අවසාන වශයෙන් මේ සියල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා ඒ දැනුවත් කිරීම සහිතවයි ඒ නිසා වඩාත් විධිමත්ව වගකීම් සහගතව ඒ දේ කරන්න ආයතනික වශයෙන් සහ ජනප්‍රියත්වයෙන් සහ ලේබල් ගහගෙන මේ වැඩේ කරනවට වඩා ඒක මේ වෙලාවේ අපිට ආයි විකුණන්න දෙයක් නැහැ. ඒ නිසා මේ වෙලාවේ විකුණලා වැඩකුත් නැහැ. මේ වෙලාවේ පෙන්වන්න තියෙන මනුස්සකම මනුස්සකමට අපි ආයි ලේබල් ගහ ගන්න ඕනේ නැහැ. ඒ නිසා මම කියන්නේ ඒක අපි බොහොම විධිමත්ව අපි මේ කටයුත්ත කරමු. සාකච්ඡාව අවසන් කරන්නත් ඕනේ. හැබැයි සියලුම දෙනාගෙන් ඉතාල කෙටියෙන් හෝ යමක් විමසීමේ යමුණාව තියෙනවා. ඒ නිසා මම මහත්වරුනි අපි කෙටි කාලයක් ලබා ගනිමු අවසාන වටේදී නාඩික දෙකකින් තමන්ගේ වටේ පුඩි පැහැදිලි කිරීමක් කරන්න. මම මුලින්ම ඉන්නේ වෛද්‍යතුමාගාට. අපි අහලා තියෙනවා ඉංග්‍රීසි කියමනක් ප්‍රිවෙන්ෂන් ඉස් බෙටර් දෑන් කියෝ කියලා. ඒ නිසා මේ தত্ত্বය තුල දැන් ඉදිරියට එන්න තියෙන தত্ত্বයන් ගැන ආරක්ෂා වෙන්න දැම්ම මොන හරි කරන්න දෙයක් තියෙනවද නම් ඒ දීපතුම මේ වෙලාවේ කියන එක වටිනවා අපිට. ඔව් මම කලිනුත් සඳහන් කරේ ඉදිරියේදී එන්න තියෙන ගැටලුව තමයි බෝ වෙන රෝග විශේෂයෙන්ම පාචනය වැනි රෝග ජලය සහ ආහාර තුලින්. ඒ නිසා හැම විටම
පානීය ජලය අපි මේ අවතැන් වූ තත්ත්වයට පත් වුණා විතරක් නෙමෙයි අනිත් අයටත් මේ වසංගත තත්ත්ව පැතිරෙන්න පුළුවන් ඒ නිසා තමන්ට වතුර උණු කරලා පානය කරන්න පුළුවන් නම් හැම විටම ඉතාමත්ම සුදුසුයි ඒ වගේම අමු ආහාර ගැනීමෙන් වළකින්න පුළුවන් නම් ඒකත් ඉතා වැදගත් වෙනවා හැම විටම පිසු ආහාර පරිභෝජනයත් හරි වැදගත් කාරණයක් තුන්වෙනි කාරණේ තමයි මා විශේෂයෙන් සඳහන් කර යුතුයි දැන් වාහක රෝග ඉපතිරීම සඳහා මේ අපේ කසල හැකි විදිහට කලමනාකරණයට භාජනය කළ යුතු වෙනවා ඒ නිසා තමන්ගේ දායකත්වයේ සඳහා දීමත් ඉතා වැදගත් වෙනවා හතරවෙනි කාරණය සමහරු රෝග වලට පත් වුණාට අබ්බේත් කර කර ඉන්නවා ඒ නිසා විශේෂයෙන්ම උණ දින දෙකකට වඩා උණ රෝගේ තියෙනවා නම් ළඟම තිබෙන රෝහලට ගොස් එහෙම නැත්නම් අපේ ක්‍රියාත්මක වෙන ජංගම සායනයකට ඇවිත් ප්‍රතිකාර ගැනීමත් ඉතා වැදගත් වෙනවා අපිට පොඩි අභියෝග කීපයක් මතු වෙනවා එකක් තමයි ගරු අමාත්‍යතුමත් මතු කරා වාගේ අපි දැන් මධ්‍යස්ථාන 233ක් ආවරණය වෙන්න ජංගම සායන ක්‍රියාත්මක කරනවා හැබැයි ඒවැ ඉන්නේ අර ආරක්ෂිත ස්ථානවලට පැමිණිච්ච අය හැබැයි තව විශාල සංඛ්‍යාවක් ඉන්නවා පැමිණෙන්නේ නැති අය ඒ නිසා අපි බලාපොරොත්තු වෙන්නේ නිරන්තරයෙන් මේ අර ආරක්ෂිත ස්ථාන 233 දිගටම සායන පවත්වාගෙන යන්න. ඒතකොට ඒ ස්ථානවලට පැමිණලා දවසේ කොයි මොහොතක හෝ තමන්ගේ ප්‍රතිකාර ගැනීම වැදගත්. මොකද කොටසක් ඉන්නවා එවලේ හැදිච්ච ලෙඩ රෝග, උණ, කැස්ස ආදී නැත්නම් චර්ම රෝග. තව කට්ටියක් ඉන්නවා දීර්ඝකාලීන වශයෙන් දැනට ප්‍රතිකාර ගන්න අය. අධික රුධිර පීඩනය වෙන්න පුළුවන් දියවැඩියාව දැන් ඊ අපි ඉන්සියුලින් පවා යවුවා ඒ සායන මධ්‍යස්ථාන වලට විදින්න. ඉතින් ඒ අය තමන්ගේ ප්‍රතිකාර දිගට ගත යුතු වෙනවා. ඒ නිසා අපි ක්‍රියාත්මක කරන සායනයකට පැමිණීම ඉතා වැදගත් වෙනවා. අවසාන වශයෙන් ගත්තාම අර ආධාර ලබා දෙනකොට ගන්න ඒ ප්‍රතිපත්තිමේ තීරණයම මම හිතන්නේ කඳුරු වෛද්‍ය කඳුරු වලටත් වැදගත් කියලා. ඒ නිසා එක්කෝ අපේ ආපදා කල්මනාකරන මධ්‍යස්ථානය හරහා මේ කඳුරු වලට පවත්වාගෙන යාම සඳහා සූදානම් විය යුතුයි. එහෙම නැත්නම් පලාතේ සෞඛ්‍යවන්දාරිවරය හම්බ වෙලා කොයි ස්ථානයකද මේ ජංගම සායනය පවත්වන්නේ කියන එක අහලා ක්‍රියාත්මක කිරීමිතා වැදගත් වෙනවා. නැත්නම් එකම ස්ථානයේ මේ සමහරට බොහෝ සායන පවත්වනවා. තවත් ස්ථාන තියෙනවා සායන පවත්වන්න නැති. යන්නේ පිළිබඳවත් මම මතක් කරන්න කැමතියි. හොඳයි. තව විශේෂ කරුණක් සිහිපත් කරන්න ඕන. ITN ලක්හඳ බෞද්ධාලෝක වෙසක් කලාපය හෙටින් ආරම්භ වෙනවා. බුදුන් වහන්සේගේ මහ පුණ්‍යවන්ත ධාතුන් වහන්සේ වන්දනා කිරීමේ ඉඩකඩ ඔබට ලැබෙනවා. ඒ නිසා හෙට දවසේ පටන් සවනක් රැස් වැඩසටහනත් එක්ක ඔබ සම්බන්ධ වෙන්න. ඉතින් එහාට ගියම හෙට දවස තුල මේ සිසු කාර්යයන්ට සමගාමීව අපි බෞද්ධාලෝක වෙසක් කලාපෙත් ඒත් එක්කම ධාතු වන්දනා මහ පුණ්‍ය කර්මයේ කටයුතුත් ඔබට දැක බලා ගන්න ඉඩ හසර හදා දෙනවා. අපි ආරාධනා කරන ස්ථාන වලටත් එන්න පුළුවන්කමක් තියෙනවා නම් ඔබ එන්න මේ වෙලාවේ ඒ පුණ්‍ය කර්මයන්ටත් දායක වෙන්න කියන ආරාධනාවත් අපි කරනවා. සභාපතිතුමනි, සාකච්ඡාව අවසන් කරන මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි දැන් මේ රැස් කරන ආහාර ද්‍රව්‍ය මේ මුදල් දැන් කොහොමද හෙට කොහෙද ඔබතුමා යන්නේ? හෙට ස්වාධින් රූපවාහිනියත් එක්ක කොයි කොයි තැන් වලට යන්නේ? ඒ අයට උපකාර කරන්න स्वाधीन रूपाणी सेवे सामग्र हेट उदासन सीट होमगम प्रदेश इटामतर अविस्वेल प्रदेश खडुवेल प्रदेश संपूर्ण दिन पुरा बेदी सुधान अभी गर्वतुमा की प्रादेश हो तुम संबंध करम ग्राम सेवक निर्धारित यौन श्रेष्ठ संबंध करवश्य पारधि बेदा दीम සීලුම කටයුතු මේ නිර සූදානම් කරලා තියෙන දිශා. තව කොච්චර කාලයක් යනකම් මේ ද්‍රව්‍ය එකතු කිරීමේ හැකියාව ඔබතුමන්ට? ඇතර අපි ජාතික තනුසව සභාවේ ප්‍රධාන කාර්යාලයේ හෙපි හෙට දවල් 12 වෙනකන් තමයි එකතු කරන්නේ. මම ජනතාවගෙන් ඉල්ලා සිටිනවා ඔබ හැකි පමණ අලුත් ඇඳුම් ගෙනහලා දෙන්න, ඊටමතර බෙහෙත් ද්‍රව්‍ය ගෙනහලා දෙන්න. අපිට වැඩි වශයෙන් අවශ්‍ය වෙලා තියෙන ඒවා ඉන් අනතුරුව අපි මුදල් හා අනිකුත් දේවල් එකතු කරලා උන්ට අවශ්‍ය අනිකුත් පහසුකම් ලබා දෙන්න ස්වාධින් රූපවාහිනී සේවය සමග කටයුතු කරනවා දිශා. සුනි සභාපතිතුමනි, නිසානායක මහත්මයා ඔබතුමාට කෙටි වෙලාවක් ලබා දෙනවා. බොහොම කෙටියෙන් පැහැදිලි කිරීමක් කරන්න. මම හිතන්නේ දැනට අපේ මේ ක්‍රියාන්විතයේ දෙවෙනි අදියර විදියට අපි දකින කඳවුරු කලමනාකරණය, එහෙම නැත්නම් ආරක්ෂිත ස්ථානවල ජනතාව ඒ ආරක්ෂිත ස්ථානවල ජීවත් කරවීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග, ඒ පිළිබඳ මම අද අපේ ගරු අමාත්‍යතුමාගේ උපදෙස් මත ලේකම්තුමා සහ අධ්‍යක්ෂ ජනරාල්තුමා එක්ක සැලැස්මක් සකස් කරා. ඒ සැලැස්ම අපි අද උදේ ඉඳන් ක්‍රියාත්මක කරනවා. මෙහිදී ඔය අපේ ගරු අමාත්‍යතුමා කතා කරා වගේ, ඒ වගේ වෛද්‍යතුමන් කතා කරා වගේ අපේ
සභාපතිතුමා කතා කරා වගේ ඒ මූලික අවශ්‍යතාවයන් සපුරා ගැනීම සඳහා දැනට අපි කටයුතු කරමින් යනවා සියලුම රාජ්‍ය සහ රාජ්‍ය නෝනායතනට ඒ වගේම පුද්ගලික පරිත්‍යාගශීලීන්ගෙන් ඒ සියලු දෙනාට අපි ආරාධනා කරලා තියෙනවා ඒ අදාළ අවශ්‍යතාවයන් සපුරා ගැනීම සඳහා ඒක අපි ආපදා කළමනා කරන මධ්‍යස්ථානයේ සම්බන්ධීකරණය කරනවා එතනින් තෙවන අධියර විදිහට අපි දකින්නේ මේ කඳවුරු වල දැනට ආරක්ෂිත ස්ථානවල සිටින අය නැවත පදිංචි කරවීම ඒ සඳහාත් අපි දැනට සැලසුම් සකස් කරගෙන පවතිනවා ඒකත් අපි ඒ සඳහා අවශ්‍ය කරන භාණ්ඩ ඒ සඳහා අවශ්‍ය කරන අනිකුත් ද්‍රව්‍ය සූදානම් කරමින් දැන් පවතින්නේ ඒක ඒ සඳහා ගොඩක් ලොකු වෙහෙසක් දරන්න වෙනවා ගෙවල් සුද්ධ කරන්න වෙනවා ලින් සුද්ධ කරන්න වෙනවා මම්මාම සුද්ධ කරන්න වෙනවා ඊට පස්සේ මේ මිනිස්සුන් ඒ ආරක්ෂිත ස්ථානවල ඉන්න අයගේ සියලුම දේවල් දැන් අහිමි වෙලා තියෙන්නේ ඒ ටික සම්පාදනය කරන්න වෙනවා මේක මේ මේ සඳහාත් අපි දැන් සැලසුම් සකස් කරගෙන යනවා මේ සඳහා ආපදා කළමනා කරන මධ්‍යස්ථානයේ පමණක් නෙමෙයි රටේ සියලුම ඒකට අදාළ අමාත්‍යාංශ දෙපාර්තමේන්තු සංස්ථා මණ්ඩල ඒ වගේම ත්‍රිවිධ හමුදාව පොලිසිය සිවිල් ආරක්ෂක අංශ සහ රාජ්‍ය නෝන සහ ජාත්‍යන්තර රාජ්‍ය නෝන ආයතනවල සහයෝගය අපි ලබාගෙන තිනවා මේ අවස්ථාවේ මම මෙතෙක් කල අපිට අපේ මේ ක්‍රියාන්විතයට උදව් කළ සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා අවසාන වශයෙන් අපි ආරම්භ කළා අපේ අමාත්‍යාංශයේ ලේකම්තුමා යටි ගිණුමන් මේ සඳහා මූල්‍ය ප්‍රතිපාදන ඕනෑම කෙනෙකුට ශ්‍රී ලාංකික පුරවැසියන්ට දැනට මේ ගිණුමට මුදල් බැර කරන්න පුළුවන් මම මේ ගිණුම් මංකේ මෙතන සඳහන් කරන්නම් මම හිතන්නේ මේක ධිරේ දිස් කරන් ධිරේ ප්‍රදාතනය කරන්න පුළුවන් නම් වටිනවා 70යි 40යි 100 71 ලංකා බැංකුවේ ටොරින්ටන් ශාඛාව ලේකම් ආපදා කළමනාකරණ අමාත්‍යාංශයේ ආපදා ගිණුම ආපදා සහන ගිණුම නැවතරක් සඳහන් කරන්න ගිණුම් මංකේ 70යි 40යි 171 ලංකා බැංකුවේ ටොරින්ටන් ශාඛාව ලේකම් ආපදා කළමනාකරණ අමාත්‍යාංශයේ මේ ගිණුම් මංකේට ශ්‍රී ලාංකීය පුරවැසියන්ට දේශීය ජීවත් වෙන පුරවැසියන්ටත් විදේශීය ජීවත් වෙන පුරවැසියන්ටත් මේ ගිණුමට මුදල් බැර ගන්න පුළුවන් ජාත්‍යන්තර සංවිධාන සහ ආයතන වලට මුදල් බැර කිරීම සඳහා අපි හෙට හෝ අනිද්දා මුදල් අමාත්‍යාංශය හරහා ගිණුමක් ආරම්භ කිරීමට සැලසුම් කරලා තිබෙනවා හොඳයි දිසානායක මහත්මයා බොහොම ස්තුතියි බණ්ඩාර මහත්මයා අවසාන වශයෙන් මොකද කියන්න තියෙන්නේ ඇත්තටම මහ ජනතාවට කියන්න වෙන්නේ මේ අධික වර්ෂාවත් එක්ක අපි නිරතුරුවම ලබා දෙන නායම් අනතුරු ඇඟවීම් ගැන වැඩිපුර සැලකිලිමත් වෙන්න කියලා ඒ වගේම කඳුකර බෑවුම් වල ජීවත් වෙන මහ ජනතාව ඒ නායම් ලක්ෂණ අපි නිරතුරුවම කියවනවා ඒවා දකිනවා නම් වහාම මේ ප්‍රදේශවල తాවකාලික හෝ ඉවත් වෙන්න පසුව පරීක්ෂණයකින් තහවුරු කරනකම් ඒ ස්ථාන වලට ළඟා වෙන්න එපා කියලා කියනවා ඒ වගේම මොනවා හරි නායම් ලක්ෂණ ක්‍රමානුකූල ඉදිකිරීමකට මම යන්නේ එහෙම නැත්නම් අවිධිමත් ඉදිකිරීමකට යන්න කියලා හැම වෙලේම අවිධිමත් ඉදිකිරීමක් කියන්නේ මේ ප්‍රදේශයේ නායෑමකට තුඩු දෙන අපි ක්‍රියාත්මක වීමක් කරලා තියෙනවා කියන එක හිතන්න මේ දේවල් ඉදිරියේදී අනුගමනය කරනවා නම් මම හිතන්නේ අපේ නායෑම තත්ත්වය ගොඩක් කලකට අඩු කරගන්න හැකියාව තියෙනවා හොඳයි මම ධර්මත්‍ය මොකසුති ලොවේ මුතුමනි අවසාන වශයෙන් මම ඔබතුමායන් අහන්නේ දැන් හොඳ සේම නරගහන්න වෙන දේශපාලඥයන්ට බොහෝ විට ඒ නිසා දැන් කොහොමද අවසානයේදී ජනතාවත් එක්ක ඍජු ගනුදෙනුවක් ඔබතුමලන්ට සිද්ධ වෙනවා කරන්න. ඒ නිසා මෙවැනි අවස්ථාවකදී ජනතාව සමග මුසු වෙමින් ඔවුන්ගේ දුක බෙදා ගනිමින් මේ කරන කටයුත්ත සේම ඔබතුමලන්ට තව විශේෂ විෂයත් එක්ක බඳුරු කටයුතු වෙනවා. ඒවා අඩාල කරගන්න බෑ. සාමාන්‍ය ජීවිතයේ ජනතාවට ඒ කරන සේවයත් ඒ විදිහටම කරන්න ඕනේ. අවසාන වශයෙන් මොනවද ජනතාවට කියන්න තියෙන්නේ? කෙසේ වෙතත් අපිට හොඳක් නම් මේක අහන්න හම්බෙන්නේ අනිවාර්යයෙන්ම. ඉතින් ඒකේ ප්‍රශ්නකුත් නැහැ විශේෂයෙන්ම රාජ නායකයින්ට නිලධාරීන්ට සියලු දරාණම සූතිවන්ත වෙනවා මෙවර ඔවුන් කරන කැපකිරීම ඒ වගේම ඒ කාර්යභාර ඉතාමත් හොඳට කිරීම සම්බන්ධයේ සියලු දෙනාට මගේ ගෞරවය මේ අවස්ථාවේදී පිරිනමනවා ඒ වගේම අපි මාධ්‍ය ආයතනවලත් ඉල්ලා හිටිනවා මාධ්‍ය ආයතනවල තරංගයක් මේ බෙදා දීම සහ එකතු කිරීම වල මාධ්‍ය තරංගයව නවත්තලා පොඩ්ඩක් ඒ අපේ රාජ්‍ය නිලධාරීන්ටත් ඒ කරන සේවය සම්බන්ධයෙන් 98ක් වෙන්නේ මේ නිලධාරින්ගේ. ඒ වුණාට දෙකක් තමයි මාධ්‍ය ආයතනෙ වෙන්නේ. හැබැයි පෙන්නන්නේ මාධ්‍ය ආයතනෙ මේ සියල්ල වෙනවා කියලා.
एक पोडक महिताने अभी पोडक सेल्फिश मेक हरियट मे कौदे करा पिरीसट इन गौरव लबादेन अभी